Hello hello boys and girls, ඉතින් ඔයාලා gaming MT YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ගොඩක් කාලයකට පස්සේ තමයි වීඩියෝ එක කරන් එන්නේ. ඒ නිසා වීඩියෝ එකට ලයික් එකක් දාන්න, වීඩියෝ එක ෂෙයා පාරක් දාන්න. චැනල් එකේ රීච් එක හොඳටම බැහැලා තියෙන වීඩියෝස් අප්ලෝඩ් කරන්න විදියක් තිබ්බේ නෑ. ස්ට්‍රයික් එකක් විතර තිබ්බේ. ඒ නිසා ඔන්න අද සුපිරිම සුපිරි account එකක් රිවිව් එකක් කරන් ඇවිල්ලා තියෙනවා. ලෙවල් 84 all EP account එකක්. ඉතින් all EP කියන්නේ සීසන් 3 ඉඳලා all elite pass දාලා තියෙන සුපිරිම account එකක් තමයි අරන් ඇවිල්ලා තියෙන්නේ. account එකේ බැජ් ඇල්බම් එකට ගියට පස්සේ අපිට බලා ගන්න පුළුවන් සීසන් 1 2 ප්ලේ කරලා තියෙනවා. එලයිට් දෙක නම් දාලා නෑ. හැබැයි සීසන් 3 ඉඳලා ඕල් එලයිට් පාස් දාලා තියෙනවා. ගැම්මටම සීසන් 3 ඉඳලා ඕල් එලයිට් පාස් දාලා තියෙනවා. අවසානටම දෙකක් මිස් වෙලා තියෙනවා. ඒ දෙක නම් එච්චර ගාණක් නෑ. ඉතින් ඔන්න කොහොම හරි එලයිට් එකේ තියෙනවා සීසන් 3 ඉඳලා සුපිරියටම එලයිට් එකේ තියෙනවා ලෙවල් 84. සුපිරිම ඇකවුන්ට් එකක් තමයි අරන් ඇවිල්ලා තියෙන්නේ. කිට් පැත්තට ගියොත් එහෙම අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ෆුල් බන්ඩල් 14ක් තියෙනවා. ඒ කියන්නේ ක්‍රිමිනල් සීසන් 4 එලයිට් අනම්මනම් සෙට් එකත් එක්ක ෆුල් බන්ඩල් 14ක් තියෙනවා. ඊට පස්සේ හෙඩ් පැත්තට ගියොත් ඉතින් චිකන් කැප් එක, ඊට පස්සේ මේ අලුතෙන් ආව බන්ඩල් එක කැප් එක, ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක සෙට් එකක් ඔන්න ඔහොම 411ක් තියෙනවා. ගැම්මටම සුපිරි කලෙක්ෂන් එකක් තියෙනවා. රැම්පේජ් එක, කෝබ්‍රා එක, ඊට පස්සේ ෆ්‍රී එලයිට් කැප් එක, ඔන්න ඔයත් එක්ක සුපිරිම සුපිරි සෙට් එකක්ම තියෙනවා. ඉතින් ඒ වගේම වීඩියෝ එක මතක් කරනවා අනිවාර්යයෙන්ම මගේ WhatsApp channel එකේ link එක දාලා තියෙනවා. link එකෙන් ගිහිල්ලා channel එක follow කරන්න. ඔයාලට සුපිරිම සුපිරි account වල review, ඒ වගේම Free Fire new update ඒ වගේ දේවල් දැනගන්න පුළුවන්. ඉතින් මාස්ක් පැත්තට ගියොත් account එක බලා ගන්න පුළුවන්. ජෝකර් බන්ඩල් තුනක් තියෙනවා. රොයල් මාස්ක් එකත් එක්ක මාස්ක් 329ක් තියෙනවා. සුපිරිම මාස්ක් කලෙක්ෂන් එකක් තියෙනවා. ඊට පස්සේ ෂර්ට් පැත්තට ගියොත් 833ක් තියෙනවා. ගයිස් අර කිට් 800 ප්ලස් තියෙනවා. ඔන්න ගෝල්ඩන් ෂේඩ් එක අලුත් බණිය. ඊට පස්සේ නරුටෝ ඉවෙන්ට් එක නම් ඔක්කොම වගේ කවර් කරලා තියෙන්නේ. මේ අලුතෙන් ආපු බන්ඩල් සෙට් එක අරන් තියෙනවා. ඊට පස්සේ පරණ රෑන්ක් ජර්සි, ඊට පස්සේ පරණ එලයිට් ඔන්න ඔය ටික සෙට් එකම තියෙනවා. ඉතින් කිට් අටසියත් ප්ලස් සුපිරිම ඇකවුන්ට් එකක් තමයි අද අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඒ නිසා රිව්යු එක අනිවාර්යයෙන්ම අන්තිම වෙනකම් බලන්න, ස්කිප් කරන්න එපා. පොඩි වෙලාවේ තියෙන්නේ, ඒ වෙලාව ස්කිප් කරන්න එපා. ඔයාලට හොඳම ටික මිස් වෙයි. හරිද? ඊට පස්සේ අපිට පරණ මං කිව්වේ පරණ ඇවටාර්, සෝරි, පරණ ජර්සි ඒවා තියෙනවා. ඉතින් සුපිරි වටිනවා. ඉතින් ඒ පැත්තට, ඒ වගේම පෑන්ට් පැත්තට ගියොත් 542ක් තියෙනවා. රෙඩ් වයිට් පෑන්ට් එකත් එක්ක, තව පට්ටම පෑන්ට් කලෙක්ෂන් එකක් තියෙනවා. ඉතින් ඒ ඔන්න වගේ තමයි අපි, සපත්තු පැත්තට ගියොත් 489ක් තියෙනවා. හරිද? ඉමෝට් පැත්තට ගියොත් ඉමෝට් 137ක් තියෙනවා. ඔන්න පුෂ් අප් එක, හાર્ට් එක, ලොල් එක, කොඩි ගහන එක, ඔන්න ඒවත් එක්ක, පරණ සහ සුපිරිම ඉමෝට් කලෙක්ෂන් එකක් තියෙනවා. ඊට පස්සේ ඇනිමේෂන් 11ක් තියෙනවා. ආපු සුපිරිම ඇනිමේෂන් එකත් එක්ක ඇනිමේෂන් 11ක් තියෙනවා. ඊට පස්සේ ලුක් චේන්ජ් තුනක් තියෙනවා. ලුක් චේන්ජ් තුනක් තියෙනවා. ඒ වගේම මෙන්න මේ අලුත් සීන් එකේ මොකක් හරි දේව දෙයක් තියෙනවා. ගැම්මට ඊට පස්සේ අපි යන් ඇකවුන්ට් එකේ ගන් ස්කින් පැත්තට. ගන් ස්කින් 700 ප්ලස් තියෙනවා. එයෝගන් 9ක් මැක්ස් තියෙනවා. එයෝගන් 13ක් තියෙනවා. ඒ වගේම ග්‍රෑන්ඩ් ප්‍රයිස් පට්ටම කලෙක්ෂන් එකක් තියෙනවා. ඔහොම තමයි ඇකවුන්ට් එකේ ගන් කලෙක්ෂන් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ වගේ සුපිරිම සුපිරි ඇකවුන්ට් රිවිව් බලා ගන්න අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, වීඩියෝ එක ලයික් එකක් දාන්න. ඒ වගේම WhatsApp channel එකේ link එක මං දාලා තියෙනවා. අනිවාර්යයෙන්ම මේක ෆලෝ කරලා මට මැසේජ් එකක් දාන්න. ඔයාලගේ ඇකවුන්ට් වැඩ මොනවා හරි තියෙනවා නම් ඒ ටික ඔක්කොම කරලා දෙන්න. ඉතින් ආයෙත් මේ වගේ සුපිරිම සුපිරි වීඩියෝ එකකින් සෙට් වෙමු.